කතා කරන්න ලියන්න බැරි පාසල් යන දරුවෙක් ඉන්නවා නම් ඔයා ගෙදර, ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ වීඩියෝ එක බලන්න ඕනේ. I'm from Kurunegala. I'm from Kurunegala. I'm from America. සූදානම් කරනවා. Game. Okay. We Simon can do this Says. way. Yes, that's what Simon Says. Okay. Where do you want to do this? Maybe out there in the space. Okay, I want to go get this thing. Our team name is Rainbow. Yes, our team name, no need to say like that. Our team is Rainbow. What's the name of this game? Can you guess what I mean? Can you guess what I mean? What's the Sinhala meaning of this name? ඔයාට එනකොට මේ වචන ඔක්කොම දැනන් හිටියද නැත්නම් ඇවිල්ලා ගොඩක් ඒවා ඉගෙන ගත්තද? ඇවිල්ලා ගොඩක් ඇවිල්ලා ගොඩක් ඒවා ඉගෙන ගත්තා. රයිට්. එහෙනම් මං ඔන්න පළවෙනි පාඩමේ චූටි තැනකින් ප්‍රශ්න ටිකක් අහනවා. අපි බලමු. මගේ තාත්තා මත්පැන් පානය නොකරන කෙනෙක්. My father is a teetotaler. Yes, my father is a teetotaler. මම දන්නේ නැහැ ඩොක්ටර් ඉන්නවද නැද්ද කියලා. I don't know whether doctor is available or not. Sigiriya ඉදි කරනු ලැබුවේ කාශ්‍යප රජුය. Sigiriya was built by King Kashyapa. කොහෙද ඔයාගේ අම්මි වැඩ කරන්නේ? Where does your mother work? ඔයාට සිබ්ලින්ග්ස්ලා කී දෙනෙක් ඉන්නවද? How many siblings do you have? ඇයි ඔයා මට කෝල් කළේ? Why did you call me? මට කම්පියුටර් එකක් නැහැ. I don't have a computer. Did you brush your teeth today? Yes. ඇය සිංහල කතා කරන්නේ නැහැ හොස්ටල් එකේ. She doesn't speak in Sinhala at the hostel. ඔයා පාටියට ඇටෙන්ඩ් වේවිද? Will you attend the party? මට ඩෑන්ස් කරන්න බැහැ. I can't dance. පොඩි කාලේ ඉඳන් ඔයාගේ දරුවා කොච්චර ඉංග්‍රීසි පන්ති ගියත් මෙන්න මේ විදිහට බයක් සැකක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න බැරිද? So, do you usually watch TV when you're home? Yes, I am watching TV at home because it is my hobby. It's your oh, okay. And what kind of TV program? And like, what is your favorite character? My favorite character is SpongeBob. SpongeBob? I also watched SpongeBob when I was little, you know. I like Patrick. You know Patrick? Yes, Patrick. The pink one. SpongeBob's Yes, best friend. best friends. Yes. ඉතින් ඔයා දැක්කද ඒ වීඩියෝ එක? ඒ තමයි අපේ පාඨමාලාව සාර්ථකව අවසන් කරපු ළමයි කොහොමද බයක් සැකක් නැතුව ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා. Could you tell me what is your favorite film? Actually, my favorite film movies is Harry Potter. It is very beautiful and there are so many beautiful characters. But there are like so many Harry Potter films. What's Yeah. like the best for you? As I think best one is fifth level. The fifth. Yeah. Okay. It's very beautiful and there are so four characters to edit. there. වැරැද්ද දරුවගේ නෙවෙයි. වැරැද්ද තියෙන්නේ උගන්වන විදිහයි. අන්න ඒ නිසා තමයි මේ පාසල් නිවාඩුවට The English Bank Academy එකෙන් 6, 7, 8, 9, 10 වසර දක්වා සිසුන් වෙනුවෙන්ම නේවාසික දවස් 25 පාඨමාලාවක් අපි අරගෙන එන්නේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වාසල සර් සමග දේශීය සහ විදේශීය ගුරුවරුන් ඔබේ දරුවාට කොහොමද ඉංග්‍රීසි උගන්වන්නේ කියලා. ඇවිල්ලා ඔහේ ඔය විදිහටමයි එන්නේ. අනාගත නිසා අනිවාර්යයෙන්ම will be වලින් හරිම ලේසි එකක්. එහෙනම් උත්තරේ කියන්න බලන්න. She will be online tonight. ඉතින් ඔබේ දරුවාගේ මානසික සුවතාවය සඳහාත් මෙන්න මේ වගේ දේවල් ටිකක් අපේ The English Bank Academy තුලින් ක්‍රියාත්මක වෙනවා. Hi. Hi, how are you? I'm fine. Where are you going? I'm going to the lake. Okay. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ පාර අපි ගන්න හිතන් ඉන්නේ ළමයි 250ක් වගේ පොඩි ප්‍රමාණයක් විතරයි. ඉතින් දැන්ම මෙන්න මේ WhatsApp number එකට පමණක් මැසේජ් එකක් දමා ඔබේ දරුවා සාර්ථකව ලියාපදිංචි කරවන්න. ඉතින් මේ තියෙන අපේ ඔන්ලයින් පන්තිය. ඉතින් ඒකෙනුත් වයස් භේදයක් නැතුව ලංකාවේ නෙවෙයි ලෝකෙ කොහෙ හිටියත් ඔයාට සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්..